තමයි කරවන්න ගිහින් තියෙන්නේ. මේක රුපියල් 59. කිලෝ එකක් තියෙනවා. රුපියල් 109 තමයි එයාලා මේ සාමාන්‍ය මේ මාකට් ප්‍රයිස් එක තියෙන්නේ. ඒ වුණාට ඔෆර් ප්‍රයිස් එක 59යි. ඊට පස්සේ මේ තියෙන්නේ ස්පැගටි 100, sorry, buy one get one free 175යි. ඊට පස්සේ මේවා. මෙන්න මේක කියන්න ඕනේ මේ ඉන්දියාවේ අය මේක නූඩල්ස් එකක් වගේ තියෙන ඇතුලේ චුටි චුටි. මේ what's the name? Roasted short මොකද්ද? සේමියා. සේමියා. මෙයාලා කියන්නේ සේමියා කියලා. මේ හැමතැනම තියෙන ඒවා තමයි. ඒව මෙයාලා ඉස්සෙල්ලාම මේ වතුර චුට්ටක්, sorry, තෙල් චුට්ටකට මේ ලූණු එහෙම දාලා, අබ චුට්ටක් දාලා එහෙම මේ කරලා වතුර දාලා ඒකට මේක දානවා. ඒකට මේක දාලා තමයි හදන්නේ රසම රසයි. ඊට පස්සේ මෙන්න සෝස් සම්බෝ. මේ තියෙන සෝස් සෝස් වර්ග ගන්න මේ රුපියල් 41යි. මේ මයෝනීස් තියෙන්නේ. මේ රුපියල් 54යි නම් buy one get one free. මේක මේ නෑනේ. මේ buy one get one free.